Hello guys, ඉතින් කොහොමද ඔයාලට ඔන්න අදත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයාලව හම්බෙන්න ආවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට ඔන්ලයින් බිල්ඩ් එකක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම අද ඔන්ලයින් බිල්ඩ් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ ගේමින් වලට PC එකක් බජට් විදිහට. ඉතින් අද බජට් එක රුපියල් 40000ක බජට් එකකට තමයි මේක බිල්ඩ් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මම මෙතනදී ඉස්සෙල්ලාම කියන්න ඕනේ මම මෙතනදී used items සහ brand new items දෙකකින්ම තෝරා අරගෙන තියෙනවා. ඉතින් මම මේක වීඩියෝ එක අතරතුරේදී ඔයගලන්ට කියන්න මොනවද used item මොනවද brand new items කියලා. එහෙනම් අපි වැඩි කතා නොකර අපේ build එකට යමු. අද ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ මම අද parts තෝරා අරගත්තේ මෙතනදී used item ඉස්සෙල්ලාම තෝරා අරගත්තේ near view site එකෙන්. ඉතින් මම දැනට හොයපු විදිහට මට දැනට ගොඩක්ම අඩුවට හම්බුනේ item used item මෙතන 6 month warranty එකක් එක්කම මට හම්බුනේ near view එකෙන් used items සේරම ටික මම හොයපු ඔක්කොම ටික items ටික. ඉතින් මම මේ items තමයි තෝරා අරගත්තේ මේ build එක කරන්න. එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු මොකද්ද අපේ පළවෙනි item එක කියලා. ඉතින් මම පළවෙනි item එක විදියට තෝරා අරගත්තේ motherboard එක අපේ. ඉතින් motherboard එකට මම මෙතනදී second gen එකේ board එකක් තමයි අද use කරන්නේ. ඉතින් මම second gen එකේ ඔයගලන්ට පේනවා මෙතන H67D3 on board කියන board එක තමයි මම මෙතනදී second gen එකේ board එකක් විදිහට පාවිච්චි කරන්නේ. මේක H67D3 කියන board එක. ඉතින් මේක රුපියල් 5900ක් වෙනවා මේ board එක. ඉතින් අපි පොඩ්ඩක් බලමු මම මේකේ මේ ගානට ගැලපෙන board එකක් හොයාගත්තා. ඉතින් මේ තියෙන්නේ Astrock brand එකේ එන board එකක්. ඉතින් මේක H67D3 කියන board එක. ඉතින් මේ board එක අපිට බැලුමට හොඳ board එකක් කියලා පේනවා. ඔයගලන්ට overview එකේ බලා ගන්න පුළුවන් ඒක. ඉතින් මෙතනදී අපිට බැලුමට RAM slot 4ක් පේනවා. මේක DDR3 type එක dual channel තියෙනවා. ඉතින් ඇත්තටම හොඳ board එකක්. අපි මේකේ specification වලට ගිහලා පොඩ්ඩක් බලමු කොහොමද කියලා. ඉතින් මේක අපි ගත්තොත් මේකේ CPU එහෙම නැත්නම් processor support එක තියෙනවා අපිට මේකේ support third gen and second generation Intel Core i3 i5 ඒ වගේම i3 එතකොට Xeon Pentium Celeron වගේ පරණ processors උත් මේකට support කරනවා කියලා කියනවා second gen එකේ සහ third generation එකේ processors. ඉතින් ඒත් එක්ක මේකට LG1155 කියන socket එක තමයි තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ මෙන්න මේ socket එකට ඔය කියන්නේ LG1155 කියලා. ඉතින් ඒ socket එක තමයි මේ board එකට තියෙන්නේ. ඉතින් ඒත් එක්ක මේකේ chipset එක අපි ගත්තොත් H67 chipset එක තමයි තියෙන්නේ Intel එකේ. ඒත් එක්කම memory support එක ඊගාවට අපි ගියොත් එහෙම අපිට අවශ්‍යම දේ memory support එක මේකේ dual channel DDR3 memory support එකක් තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි බැලුවා මේකේ කියලා තියෙන විදිහටම DDR3 එකේ RAM slot 4ක් තියෙනවා. ඉතින් ඒකේ specification වල ඒ දේ කියලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ඊළඟ වැදගත්ම කාරණා දෙක තමයි මේකේ support කරනවා DDR3 1333 ඒ වගේම 1066 කියන bus speed වල දුවන RAM තමා මේකට සපෝට් කරන්න කියලා මේගොල්ලෝ හොඳටම කියලා තියෙනවා මෙතනදී පැහැදිලිවම. ඉතින් ඒත් එක්කම ඊළඟ කාරණාව තමයි මේකේ max capacity of system මේකේ 32GB වෙනකන් මේකෙදි සපෝට් කරනවා කියලා තියෙනවා. ඒ කියන්නේ මෙතනදී අපිට RAM මෙතනදී උපරිම capacity එක RAM වලින් ගන්න පුළුවන් 32GB වෙනකන් උපරිම capacity එකකට යන්න පුළුවන් කියලා තමයි කියලා තියෙන්නේ මේගොල්ලෝ මේ board එකේ specification වල. ඉතින් මේ board එක තමයි මම මේ build එකට තෝරා අරගත්තේ. ඉතින් මේක අපි බැලුවොත් මේක රුපියල් 5900ක price එකකට ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම හොඳ board එකක්. ඉතින් ඒකින් හින්දා තමයි මම මේක මෙතනදී අරගත්තේ. ඉතින් මම මේක එහෙනම් add කරගන්නම් අපේ cart එකට 5900යි කියලා මේ විදිහට. right මම ඒක add කරගත්තා මේ විදිහට. ඉතින් ඊළඟට මම තෝරා අරගත්තේ අපේ දෙවැනි item එකට අපේ processor එක. ඉතින් processor එකත් තෝරාගත්තේ මම neo view එකේම තමයි. ඉතින් මම processors වලට මම මෙතනදී i series processor එකක් තෝරාගත්තේ. එතකොට මම මෙතනදී තෝරාගත්තේ මෙන්න මේ processor එක. මම මෙතනදී මෙන්න මේ i5 second gen processor එකක් තමයි තෝරාගත්තේ. ඒකත් 2500 3.3 GHz කියන processor එක තමයි තෝරාගත්තේ. ඉතින් මේකේ 3.3 GHz කියන්නේ අපිට base frequency එක තමයි මේ තියෙන්නේ. මේක අපිට තව ස්පෙસિෆිකේෂන් බලා ගන්න පුළුවන්. අපි සයිට් එකටම ගිහිල්ලා බලමු කොහොමද කියලා. ඉතින් මේකේ ප්‍රයිස් එක ගත්තොත් රුපියල් 2700ක ප්‍රයිස් එකක් තමයි තියෙන්නේ. ඉතින් මම ඔයගලන්ට මේකේ ස්පෙસિෆිකේෂන් කොහොමද කියලා පෙන්නන්නම් සයිට් එකට ගිහිල්ලා.
ඉතින් මේ තියෙන Intel Core i5 2500 processor 6M cache එකක් ඒ වගේම up to 3.7 GHz මේ තියෙන්නේ උපරිම base frequency එක. ඉතින් මෙතනදී අපි බැලුවොත් CPU specification වල තවත් විස්තර තියෙනවා. මේකේ total core එක 4යි, ඒ වගේම total threads ගාන 4යි. මෙතනදී max turbo frequency එක කලින් කිව්වා වගේ 3.7 GHz තියෙනවා. ඉතින් අපිට උපරිම ස්පීඩ් එකකට යන්න පුළුවන් නම් මේ ගාන ඇත්තරම සුපිරි අපේ ගේමින් වලදී වුණත්. ඉතින් ඒත් එක්කම processor base frequency එක ගත්තොත් 3.3 GHz තියෙන අපි normal වැඩ කරද්දී මේ ස්පීඩ් එකක් අපිට හම්බ වෙනවා කියලා තමයි මේකෙදි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම 6M Intel Smart Cache එකක් තියෙනවා. ඒත් එක්කම TDP එක ගත්තොත් 95 watt TDP එකක් තමයි මේ processor අරගන්නේ watt එක විදිහට. ඉතින් මේක තමයි මම තෝරාගත්තු processor අපේ build එකේ දෙවෙනි item එක විදිහට. ඉතින් ඒක රුපියල් 2700ක මුදලකට අපිට අරගන්න පුළුවන් Neo View එකේදී. ඉතින් මම ඒකත් මේ විදිහට ඇඩ් කරගන්න 2700යි කියලා අපේ කාඩ් එකට 2700යි right ඔන්න මම ඒකත් ඇඩ් කරගත්තා. ඊගාවට අපේ ඊළඟ item එක මොකක්ද බලමු. අපේ ඊළඟ item එක විදිහට මම තෝරාගත්තේ RAM. ඉතින් මෙතනදී ඒකත් මම මෙතනදීමයි තෝරාගත්තේ Neo View එකෙන්මයි. ඉතින් මේ RAM වලට ගත්තොත් එත්ම අපි මම ඔයගලන්ට කිව්වා මතකයිද අර board එක ගැන කතා කරද්දී motherboard එක ගැන කියද්දී මෙතනදී 32GB වෙනකන් අපිට උපරිම support එකක් ගන්න පුළුවන්. ඒ වුණාට අපේ සාමාන්‍ය budget එක බලන්නත් ඕනේ නිසා දැනට අපි මෙතනදී 8GB RAM පාවිච්චි කරනවා දෙකක්. ඒ කියන්නේ 16GB වෙන්නේ. එතකොට අපිට dual channel පහසුකමක් තියෙන නිසා DDR3 type එකෙන් එන 8GB stick දෙකක් මම මෙතනදී use කරනවා. එතකොට total ගාන 16GB කරගන්න පුළුවන්. එතකොට පස්සේ කාලයකදී ඔයගොල්ලෝන්ට පුළුවන් මේක අප්ග්‍රේඩ් කරනවා නම් එහෙම තව 8GB දෙකක් දාලා RAM එක අප්ග්‍රේඩ් කරගන්න උපරිම 32GB වෙනකම්ම. ඉතින් මම මෙතනදී දැනට 8GB දෙකක් දානවා. එතකොට DDR3 type එකෙන්. එතකොට මෙතනදී එකක් වෙන්නේ රුපියල් 3700ක් තමයි වෙන්නේ. එතකොට මම මෙතනදී දෙකක් දැම්මොත් එහෙම අපිට රුපියල් 3700යි. එතකොට 7400ක් තමයි මෙතනදී total ගාන අපිට හැදෙන්නේ. එතකොට ඔයගලන්ට ඒකත් එතනින් අරගන්න පුළුවන්. මම මෙතනදී ඒ ගානත් මේකට දාන්නම් රුපියල් 7400යි කියලා. right ඒ ගානත් ඔන්න මම ඇඩ් කරගත්තා. ඉතින් ඊළඟට අපි බලමු අපේ ඊළඟ item එක. දැන් අපේ motherboard එකත් හරි processor එකත් හරි RAM ටිකත් හරි ඔන්න. ඉතින් ඊළඟට අපිට අවශ්‍ය වෙන එක item එකක් තියෙනවා. ඒක තමයි අපේ cooler එක. ඉතින් cooler එකක් නැතුව අපේ board එක නිකන් ඇඳුමක් නැහැ වගේ තමයි. ඉතින් ඒකින්ද අපි cooler එකක් දාන්න ඕනේ අනිවාර්යයෙන්. මොකද නැත්තම් cooling පැත්ත බලන්නත් එපා අපි. ඉතින් ඒකින්ද අපි cooler එකක් මම ඒකත් තෝරගත්තේ මෙතනින්මයි. මම මෙතනදී මෙතන අපිට coolers දෙකක් දීලා තියෙනවා. එකක් normal cooler එක, අනිත් එක copper cooler එක. ඒ කියන්නේ අපිට copper base එකේ cooler එකකුත් තියෙනවා. normal cooler එකකුත් තියෙනවා. ඉතින් අපිට සාමාන්‍යයෙන් cooling හොඳටම ගන්න ඕන නම් අපිට copper cooler එක දැම්මොත් සාමාන්‍යයෙන් හොඳටම ඒ කියන්නේ cooling පැත්ත controlling කරද්දි මේ copper base එක ගොඩක් උදව් වෙනවා. ඉතින් ඒකින්ද මෙතනදී මම LG 1155 කියන copper cooler එක තමයි ගන්නෙ. මෙතන 1150 හෝ 1155. ඉතින් අපි මේ board එකේ නම් තියෙන මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන් 1155 කියලා. ඉතින් අපිට මේකට ගැලපෙන විදිහට තමයි ගන්න ඕනේ. ඉතින් මම මෙතනදී ඒකින්ද copper base එකේ එන 1155 cooler එක ගන්නවා. මෙතනදී ඒක cooler එක රුපියල් 950ක් වගේ මුදලකට තමයි අපිට ගන්න වෙන්නේ Neo View එකෙන්. ඉතින් මම ඒකත් මේ විදිහට ඇඩ් කරගන්න රුපියල් 950යි කියලා. right ඒකත් මම මේ විදිහට ඇඩ් කරගත්තා ඔන්න. හරි ඊළඟට අපි යමු අපේ ඊළඟ item එකට. ඊට පස්සේ අපි ගත්තේ මෙතනදී SSD. ඒ කියන්නේ අපිට boot up time එක මම ඉතුරු කරගන්න ඕන හින්දා මම එතනදී SSD එකක් තමයි පාවිච්චි කරේ අපේ hard drive වලදී. ඉතින් මම SSD නම් තෝරාගත්තේ brand new. ඒතකොට brand new තෝරාගත්තේ මට අඩුවටම හම්බුනේ Red Edge computers එකෙන්. ඉතින් මම ඒකෙන් තමයි තෝරාගත්තේ ඒක. ඉතින් මෙතනදී අඩුවටම හම්බුණා මට A-Data brand එකේ තියෙන 128GB SSD එක. ඉතින් මෙතනදී රුපියල් 4550ක් වෙන මුදලකට තමයි අපිට මේක ගන්න පුළුවන් 3 year warranty එකක් එක්කම. ඉතින් මම මේක තමයි අපේ system එකේ තියෙන
hard drive එක විදිය. කියන්නේ අපේ system එකේ Windows loading වලට පාවිච්චි කරන්නේ මේ SSD එක තමයි මම use කරන්නේ. ඉතින් මම මේකත් add කරගන්න අපේ card එකට 4550යි කියලා. right මම ඔන්න ඒකත් add කරගත්තා. හරි ඊළඟට අපි තව item එකක් ගත්තා. මම දැන් මෙතනදී ගත්තේ SSD එකක් නේ. දැන් එතකොට අපේ දැන් සාමාන්‍යයෙන් අපි Windows loading වලට ගොඩක්ම අපි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ boot up time එක ඉතුරු කරගන්න අපි අනිවාර්යයෙන්ම SSD එකක් තමයි use කරන්නේ ගොඩක් system වල. ඉතින් ඊළඟට අපි data backup වලට මම පාවිච්චි කරන්නේ normal hard drive එකක්. ඉතින් normal hard drive එකක් මම ඒත් ගත්තේ NeoView එකෙන්මයි. ඒකත් used item. මම මෙතනදී brand new වලට කියලා ගත්තේ SSD එක විතරයි. ඉතින් මොකද ඒක පොඩ්ඩක් brand new තත්ත්වයේ තිබ්බත් අපිටම හොඳයි. මොකද කාලයක් පාවිච්චි කරන්න පුළුවන් නිසා. ඒ කියන්නේ මම කියන්නේ SSD used ගන්න එපා කියලා නෙමෙයි. උනාට brand new ගත්තොත් අපිට සාමාන්‍යයෙන් හොඳ performance එකක් ගන්න පුළුවන්. මොකද SSD එකක් කියන්නේ ගොඩක් කාලයක් අපිට use කරන්න ඕන දෙයක්. ඉතින් ඒකින්ද මම මෙතනදී brand new SSD ගන්න මේකට use කරා. ඉතින් මෙතනදී මම ඊළඟට ගත්තේ hard drive එකක් අපේ data backup කරන්න. ඉතින් hard drive එකක් විදිහට මම මෙතනදී 500GB hard drive එකක් තමයි use කරන්නේ. ඉතින් 500GB hard drive එකක් මම ගත්තේ NeoView එකෙන්. ඒතකොට NeoView එකේදී මෙතන රුපියල් 2750ක් වෙන මුදලකට අපිට අරගන්න පුළුවන් මේක. ඉතින් මම ඒකත් මේ විදිහට add කරගන්න රුපියල් 2750යි කියලා. right ඔන්න මම එකත් add කරගත්ත රුපියල් 2750යි කියලා අපේ card එකට. ඉතින් ඊළඟට අපේ ඊළඟ item එක විදිහට මම තෝරගත්තේ power supply එක. ඉතින් මේ power supply එකක් තෝරගනිද්දී අනිවාර්යෙන් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද අපේ system එකට අපි ගොඩක් සල්ලි වියදම් කරලා තමයි හදන්නේ. ඉතින් මෙතනදී ඒ කියන්නේ brand new දාලා හැදුවත් used item දාලා හැදුවත් අපේ power supply කියන එක අනිවාර්යෙන් හොඳට check කරලා බලලා ගන්න ඕනේ. මොකද අපේ සම්පූර්ණ main system එකට current එක දෙන්නේ අපේ power supply එකෙන්. ඉතින් ඒකින්ද ඒක හොඳටම තියෙන්න ඕනේ. ඉතින් ඒකින්ද මෙතනදී මම power supply එකක් තෝරාගත්තා 500 watt gaming supply එකක් තමයි තෝරාගත්තේ. ඉතින් මේ වගේ supply එකක් තමයි ඔයගලන්ට තෝරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ හොඳ gaming supply එකක් තෝරගන්න. ඉතින් ඒකත් මම මෙතනදී used උනත් හොඳ supply එකක් තමයි තෝරා අරගත්තේ. ඉතින් මම මෙතනදී රුපියල් 2800ට තියෙන 500 watt gaming supply එක තමයි use කරේ මේකට. ඉතින් මම ඒකත් මේ විදිහට add කරගන්නම් රුපියල් 2800යි ඒ supply එක. right ඔන්න මම ඒකත් add කරගත්ත අපේ card එකට. හරි. ඔන්න අපේ ඒ items ටික හරි. ඊළඟට අපේ තව items දෙකක් තියෙනවා අපේ system එකේ. මොකද අපි දැන් හදන්නේ gaming PC එකක් නේ. එතකොට මම මෙතනදී power supply එකෙන් පස්සේ මම තෝරගත්තා අපේ graphic card එක. ඉතින් graphic card එකක් කියන එක අනිවාර්යයෙන්ම gaming වලට gaming කරනවා නම් අනිවාර්යෙන් අත්‍යවශ්‍යයි. ඉතින් ඒක හින්දා තමයි මම මෙතනදී graphic card එකක් තෝරා අරගත්තේ. ඉතින් ඒකත් මම used item තමයි තෝරගත්තේ graphic card එක. ඉතින් මම මෙතනදී තෝරගත්තේ GTX 660 card එකක්. ඉතින් ඒක මෙන්න මෙතනදී තෝරා අරගත්ත මම 2GB GTX 660 card එකක්. ඉතින් මේක ඇවිල්ලා රුපියල් 12000ක් වෙනවා NeoView එකේ price එක. ඉතින් මේකටත් 6 month warranty එකක් තමයි හම්බෙන්නේ. ඉතින් මම මේ දැන් කතා කරපු හැම used item එකකටම 6 month warranty එකක් හම්බ වෙනවා ඔයගලන්ට. මෙතනදී NeoView එකෙන් මේ ඔයගොල්ලෝ items ගන්නවා නම් items ගත්තට පස්සේ ඉතින් මම මේ එකත් add කර ගන්නම්. ඉතින් ඔයගලන්ට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ graphic card එකක් තමයි 660 GTX 660 SOTAC වගේ card එකක් ඔයගොල්ලෝ තෝරගන්න නම් හොඳයි. මේකේ cooling ගත්තොත් ඔයගලන්ට පේනවාද copper cooling base එකක් තියෙනවා. ඇත්තටම හොඳ cooling එකක් එක්ක ඔයගලන්ට හොඳ performance එකක් අරගන්න පුළුවන්. මේ වගේ SOTAC වගේ card එකක් අරගත්තොත්. ඉතින් මේකත් මම add කරගන්නම් දැන් අපේ cart එකට. මෙතනදී price එක 12000යි කියලා. right මම එකත් උන්න add කරගත්තා. right ඊළඟට අපේ අන්තිම component එක අපේ අන්තිම item එක අපි දැන් ඔක්කොම items ටික තෝරා අරගෙන ඉවරයි අපේ system එකේ. ඉතින් අපේ අන්තිම item එක විදිහට දැන් මේ ඔක්කොම items ටික එකට එකතු කරලා pack කරලා තියාගන්න තැනක් තියෙන්න ඕනේ නේද?
ඉතින් ඒකෙන් හින්දා අපිට අනිවාර්යෙන් මොකක්ද අවශ්‍ය වෙන්නේ? අපිට අනිවාර්යෙන් කේසින් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මම කේසින් එකක් තෝරගත්තේ මෙතනදී නියෝවිව් එකෙන්ම තමයි. ඒකත් මම තෝරාගත්තා. අපිට කේසින් එකක් දෙන්න මේකේ තිබ්බ කේසින්. මෙතනදී ඒකත් තෝරාගත්තේ බ්‍රෑන්ඩ් නිව් වලින් තමයි. V6 කේසින් එකක් තමයි මෙතනදී බැලුවේ. බලමු අපි මෙන්න තියෙනවා කේසින්. රයිට් මේ තියෙන්නේ. මෙතන තියෙනවා PC case වලින් V6 කේසින් එක තමයි මම මෙතනදී තෝරාගත්තේ. ඉතින් V6 කියන්නේ මෙන්න මේ වගේ මොඩල් එකක් තමයි ඔයගලන්ට හොයාගන්න පුළුවන් වෙන්නේ V6 එකේ. එහෙම නැත්නම් මෙන්න මේ වගේ එකකුත් ඔයගලන්ට හොයාගන්න පුළුවන් V6 එකේ කේසින් එකක්. ඉතින් මේ කේසින් එක හොඳටම ප්‍රමාණවත් අපේ මේ item ටික හොඳට ඔයගලන්ට assemble කරලා ලස්සනට තියාගන්න PC එක ඇතුලේ. ඉතින් මේක වෙන්නේ සාමාන්‍ය රුපියල් 3000ක් වගේ මුදලකට තමයි අපිට ගන්න පුළුවන් වෙන්නේ. අපි නියෝවිව් එකෙන් ගත්තොත් එහෙම. ඉතින් මම මේකත් මේ විදිහට ඇඩ් කරගන්නම් අපේ කාඩ් එකට. අපි රුපියල් 3000යි කියලා එකත් දාමු. රයිට් ඔන්න ඔක්කොම items වල අපි ගාණ දාලා දැන් අපි ටෝටල් එක බැලුවොත් අපිට 42050ක ටෝටල් එකක් තමයි එන්නේ. අපිට දැන් මම මෙතනදී මුලින්ම කිව්වා 40000ක බජට් එකක් කියලා. නමුත් පොඩ්ඩක් විතර වැඩි වෙලා තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. මෙතනදී 42050ක බජට් එකක් තමයි අපිට හම්බෙන්නේ. ඉතින් කොහොම වුණත් මේ items ටික දාලා මම දැන් මේ කතා කරපු ඔයගලන්ට විස්තර කරපු items ටික දාලා මේ වගේ ගේමින් low budget gaming PC එකක් ඔයගලන්ට හදාගන්න පුළුවන්. මේ items පාවිච්චි කරලා ඔයගොල්ලෝ ඉතින් මෙතනදී මම කියපු items ව නෙමෙයි ඔයගොල්ලෝ කැමති items දාලා ඔයගොල්ලන්ගේ budget එකට ගැලපෙන items දාලා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ PC එක build කරගන්න පුළුවන් gaming උනත් ඔයගොල්ලෝ වැඩ කරන්න PC එකක් හදනවා උනත් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ කැමති component දාලා හදාගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ඉතින් අද ගෙනාවු වීඩියෝ එක ඕක තමයි. ඉතින් අපි අද හැදුවේ online PC build එකක්. ඉතින් 42050ක බජට් එකට තමයි මේ PC එක අද build උනේ. එහෙනම් ඔයගොල්ලෝ කොහොමද කියලා කියන්න වීඩියෝ එක. ඉතින් thank you වීඩියෝ එක බැලුවට මතක ඇතුව subscribe කරන්න channel එක. ඒ වගේම notification bell icon එකත් click කරලා තියාගන්න. එතකොට තවත් මේ වගේ interesting වීඩියෝ ඔයගලන්ට ඉස්සරහටත් බලා ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක හොඳට like කරන්න ඔයගලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් තවත් මොන වීඩියෝ එකකින් හම්බෙමු. අමතක නොකර ඔයගොල්ලන්ගේ අදහස් තියෙනවා නම් පහලින් ඒවත් කමෙන්ට් කරලා තියාගන්න. ඔක්කොටම රිප්ලයි කරනවා කමෙන්ට් වලට. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ ඕන කමෙන්ට් එකක් දාන්න ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ වීඩියෝ එක අඩුපාඩු තියෙනවා නම් මොන හරි ඒවත් දාන්න ප්‍රශ්නයක් නැහැ. මම ඔක්කොම බලලා කමෙන්ට් කරනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.